පොඩ්ඩක් සම්බන්ධයෙන් පොඩ්ඩක් අවධානය යොමු කරන්න. ඒ වගේම මම කියනවා ඉගෙන සීන වලට වගේම ඔබ අවධානය යොමු කරන්න ඕන මේ මඟුල් ගිය පද්‍ය නිර්මාණ. මඟුල් ගිය පද්‍ය නිර්මාණය සහ ඉගෙන සීන පද්‍ය නිර්මාණයට අවධානය යොමු කරන්න. මේ පේපර්ස් අදලා බලද්දි මට නිකන් හිතෙන්නේ හැබැයි කියන්නේ පේපර්ස් දිහා බලද්දි නිකන් ඉගෙන සීන එයි කියලා හිතනවා. මොකද හැම පේපර් එකකම තියෙන ඉගෙන සීන. ඒක නැතුව වෙන එකක් එන්න පුළුවන්. හැබැයි ඒ වගේ මට හිතන එකක් තියෙනවා. මේ මගුල් කී පද්‍ය නිර්මාණ 2019 දී හෙළහවුලෙන් ඇහුවට පස්සේ ප්‍රශ්නයක් ආයි ඇහුවෙම නැහැ හෙළහවුල සම්බන්ධයෙන්. රසවින්දනයක් එහෙම ආවේ නැහැ 2019 හෙළහවුලෙන් තමයි ආරම්භ කරේ. කුකුළු හැවිල්ල පද්‍ය නිර්මාණය දීලා. මම මේ පාර හිතනවා ඉතා සරල පද්‍ය නිර්මාණයක් ආවි කියලා. හෙළහවුල ඔය කොළඹ යුගයේ දෙවන පරපුරේ කවීන්ගෙන් හරිද? ඔය කියන්නේ අපි කතා කරන්නේ ඔය ඉගිලෙන සිහින ඒ වගේ පද්‍ය නිර්මාණ හරිද? තවත් එකක් තමයි මට අනුමාන කරන්න පුළුවන් පතුරු පැන හරිද? මේ වගේ පද්‍ය නිර්මාණ වලට අවධානයක් යොමු කරන්න හරිද? ඒවි කියලා බලාපොරොත්තු වෙනවා අන්තිම හරියෙන් අහනවටත් වඩා. හරිද? අන්තිම හරියට අහනවටත් වඩා මේ ටික ඒවි කියලා මගේ පොඩි අනුමානයක් තියෙනවා. මේ වේවි. හරිද? ඒක හින්දා ඒකට අවධානය යොමු කරන්න. හරි? හරි. එහෙනම් අද අපි කරමු පේපර් එක. දැන් තොපි දඹදෙව් තලෙහි ඇවිත් තොපහා වාද කරන්න සමර්ථ කෙනෙකුන් බලව. උන් අතට දම අත්තක් දීලා පරිත්‍රාජිකාවනි යවයි අවසර දී කියන්නෝ. ඉදින් ගිහිගේ කෙනෙක් තොපහා වාදකට වූනම් උන්ට පාද පරිචාරිකාවව. ඉදින් පැවිදි කෙනෙක් වාද කිරීමට සමර්ථ වූනම් උන් ළඟ මහානවයි උගන්වා යවූහ. මොකද්ද වෙන්නේ? මේක ඇවිල්ලා සද්ධර්ම රත්නාවලියේ තියෙන කුණ්ඩලකේසී කතාවස්තුවෙන් තමයි උපුටාගෙන තියෙන්නේ. ඒකේ කුණ්ඩලකේසී හරිද? පරිබ්‍රාජිකා ආරාමයකට යනවා ගිහිල්ලා පරිබ්‍රාජිකාවන්ගේ ආරාමයකට ගිහිල්ලා වාද ඉගෙන ගන්නවා. හරිද? වාද ඉගෙනගෙන අවසන් වුණාට පස්සේ ඒකේ ඉන්න වැඩිහිටි භික්ෂුණියක් කියනවා පරිබ්‍රාජිකාවක් කියනවා ඔබ දැන් දඹදිව් තලය පුරා ඇවිදලා තමන් සමග වාද කරන්න සමන් කෙනෙක් ගැන හොයලා බලන්න. යම් කෙනෙක් ඔබ හා වාද කරන ජයග්‍රහණය කරොත් යම් කෙනෙක් ඔබ පරාජයට ලක් කරොත් ඒ කෙනා ගිහියෙක් නම් එයත් එක්ක විවාහ වෙන්න. පැවිදි කෙනෙක් නම් එයා ගාව මහාන වෙන්න ඔප්ෂන් දෙකක්. හරිද? උයිත් කියන්නේ අයත් දමාත්ත අතිගෙන ඇවිදිනාලෙහි ජම්බු පරිබ්‍රාජිකාව නම්ව එයින් නික්ම දුටු කෙනෙකුන් හා වාද කරමින් ඇවිදිති. දඹාත්තා කරගෙන යන නිසා මෙයාට කිව්ව මොකක් කියලාද? ජම්බු පරිබ්‍රාජිකාව කියලා. උන්හා වාදකට එන කෙනෙක් සම්බඩ වූව ඒ තන මිනිස්සු ජම්බ පරිබ්‍රාජිකාවෝ එති බසක් ඇසූ කලම උන්ගේ නමට දුරබා පලා යති. කවුරු හරි එක්කෙනෙක් ජම්බ පරිබ්‍රාජිකාව දැක්ක ගමන් මොකද්ද වෙන්නේ? දුවන්න පටන් ගත්තා. දුරේ ඉඳලම දුවන්න පටන් ගන්නවා. ඌතුමු ගමකට හෝ නියම් ගමකට හෝ සිනා වටනා කල ගම්තර එක්තැනක වැලිනසක් කොටලා අත්‍රිදුවාලා. මොකද කරන්නේ? ගමකට හෝ හරිද? වෙන තනකරකට ගිහිල්ලා මොකද කරන්නේ? වැලි ගොඩක් එකතු කරලා ඒ වැලි ගොඩ උඩ ජාමක් තියනවා. හරිද? මහා වාදපටහන කෙනෙකුට දමාත්ත මිරිකන බවයයි කියලා ගමට සිතාවත් මා එක්ක මහා වාද කරන කෙනෙක් ඉන්නවනම් දමාත්ත අරගෙන පොඩි කරන්න කියලා ගමට ගිහිල්ලා සිඟාවට තියා අපි කියන්නේ සිඟාවට පිටින් ඉන්නවා. හරිද?
වාද තබා දඹාත්ත ළඟටත් යාන වෙන්න ඕනත්. දඹ කියන්නේ වාද කරන්න නෙවෙයි. කෙනෙක් එයා ගාවට ඒ දඹාත්ත ගාවට යන්න කෙනෙකුත් නැහැ. පරිබ්‍රාජිකාවෝද ඒ අත්ත මලානික වූ කල අනිත් දඹාත්තක් හැරගනිති. මොකද කරන්නේ? පරිබ්‍රාජිකාව මොකද කරන්නේ? එක දඹාත්තක් වේලිල ගියාට පස්සේ අලුත් දඹාත්තක් ගන්නවා. මෙලෙසම කොට ඇවිදිනව සවැත් නුවර ගොසින් නුවර වාසල ගෙරේ දඹහත්ත සිටුවාලා ආදී ලෙසම සම්මතයක් කොටලා සිගා නුවරට වන්නුයි. ඉතින් මොකද කරන්නේ? සවැත් නුවරට මේ ආකාරයට ගිහිල්ලා දඹහත්ත තියලා සම්මතයක් අර නියමය සම්මතයක් කියන නියමය අර විදියට නියම කරලා නුවරට වෙලා හැංගිලා හිටියා. පරිබ්‍රාජිකාව ගමට සිගා වඩින්නට පෙර ගම්තොර දඹාත්තක් සිටුවා යාමේ අරමුණ කුමක්ද? මොකක්ද අරමුණ? මොකක්ද උදේ අරමුණ? ඔව් මොකක්ද? තමාහා වාද කිරීමට සමර්ථ අයෙකු සිටීදැයි සෙවීම. පරිබ්‍රාජිකාවරුන් වාකාස ඉගෙනීමේ අනතුරුව ජම්බු පරිබ්‍රාජිකාවරුන් උපදෙස කුමක්ද? දඹදිව් තලයේම අන් අය සමග වාද කරමින් නැවිදින ලෙසට යම් අයෙකු තමාව පරාජය කරේ නම් ඔහු ගිහියෙක් නම් ඔහු සමග විවාහ කරන ලෙසටත් නැත්නම් ඔහුගේ පාද පරිචාරිකාව වෙන ලෙසටත් මහාන අයෙක් ඔබව පරාජය කළේ නම් උන්වහන්සේ සමග උන්වහන්සේ මුළුල්ලේ නැතයි උන්වහන්සේ සමග මහානවන ලෙසට දැක්වීම. ගිහි අයෙක් ඔබව පරාජය කළේ නම් ඔහු සමග විවාහ වන ලෙසටත් මහාන අයෙක් ඔහු ඇයව පරාජය කළේ නම් මහාන අයෙක් කියන්නේ ටේලර් කෙනෙක් නෙවෙයි හොඳේ මුර්ධජන යන්න. හරිද? මහාන අයෙක් ඔබ පරාජය කළේ නම් මහානයෙක් ඔබ පරාජය කරේ නම් ඔහු සමග මහානවන ලෙසට ඔහු සමගින ඔහු ළඟ ඔහු සමීපයේ මහානවන ලෙසට ඔහු සමග නෙවෙයි ඔහු සමීපයේ මහානවන ලෙසට තන මිනිස්සු ජම්බු පරිබ්‍රාජිකාවෝ එති බසක් ඇසූ කලට උන්ගේ නමට දුරබා පලායෙත්. තන මිනිස්සු ජම්බු පරිබ්‍රාජිකාවෝ එන බව ඇසූ කලට ඇයගේ නමට දුරසිට පලා යති. දුරසිටම පලා යති. සම්මතයක් කියන්නේ නියමයක්. සම්මතයක් කියන්නේ නියමයක්. දැන් ඔන්න කුඩලකේසි කතා වස්තුවෙන් ලිව්වා. රයිට්? මට හිතෙනවා මේ පාර කුඩලකේසි වලින් අහයි කියලා. ඒක කුඩලකේසි හොඳට බලා ගන්න. එම්බා නැගණියනි මාගේ ගෙහිමියානෝ ඒකාන්තයෙන්ම නැත්නම් එදවස් දන්නේ වේදයි කියා කෙල්ල ආපස්සේ නික්ම වූව ඔයින් දොසින් ඒ සියලුම පවක් තමාගේ අමාත්‍ය පුත්‍රයාට කිව. මේ මොකද්ද? සද්ධර්මා ලංකාරයේ තියෙන නන්දිවානිජ නැත්නම් නන්දිය වෙළඳානන්ගේ නන්දිය වෙළඳානන්ගේ කතාව. නන්දිය වෙළඳානන් මොකද්ද වෙන්නේ? ශිව ඇමතියා හරිද? ශිව ඇමතියා මහත් වූ උත්සවශ්‍රීයෙන් Tamanගේ අපි කියන්නේ පෙරට් එකේ හරිද? නගරයේ තුලා වීදි වින්‍යාස බලබලා නගරයේ තියෙන ලස්සන සැරසිලි බලබලා යනකොට දකින්නවා මහත් වූ විශාල ප්‍රාසාදයක උස ප්‍රාසාදයක හරිද? Tamanගේ මෙහෙකාර ස්ත්‍රීන් පිරිවරා සිටින නන්දිය වෙළඳාගේ බිරිඳව හරිම ලස්සනයි. එයාව දැකලා කාමයෙන් විසංජ වෙලා අහනවා අර කුමරිය කවුද? අර කෙල්ල කවුද?
ඒතර කියනවා නන්දිය වෙලඳගේ බිරිඳ කියලා. ඉතින් Tamanගේ මෙහෙකාරිය අතේ පණිවිඩ යවනවා. නන්දිය වෙලඳව දාලා අනේ මං එක්ක එන්න. නන්දිය වෙලඳ වැඩක් නැහැ. පළවෙනි පාර කියන, දෙවෙනි පාර කියන, තුන්වෙනි පාර කියන, හතරවෙනි පාර කියන එක පාරකවත් මේක මේ ඉල්ලීම බාර ගන්නෑ සියල්ලම ප්‍රතික්ෂේප කරනවා. හරිද? අවසානයේදී මේ ශිවයපති නන්ති වෙලඳානගේ බිරිඳ කියනවා එම්බා නැගණියනි හරිද? මේක කියන්නේ ශිවයපතියගේ මෙහෙකාරියකට. හරිද? එම්බා නැගණියනි වාගේ ගෙහිමියෝ ඒකාන්තයෙන්ම නැත්නම් එදවස් දන්නේ වේදයි කියා කෙල්ලා පස්සේ නික්මෝ. මගේ ස්වාමියා මැරුණොත් නැති කාලෙක අන්න එදාට මං එන්නම් කියලා කියනවා. ඔයිත් ගොසේ සියලුම පවත් තමාගේ අමාත්‍ය පුත්‍රයාට කිව. ඉතින් මේ කෙල්ලත් ගිහිල්ලා අර ශිවයමතියට ඔක්කොම විස්තරේ කිව්ව මෙන්න නන්දිය වෙලඳා දැන් නම් දුර රටකට ගිහිල්ලා වෙලඳාම ගිහිල්ලා එයා කවදා හරි එන්නේ නැති දවසක් වුණොත් එයා මැරිච්ච දවසක් වුණොත් අන්න එදාට එනවා කියලා නම් කිව්වා. හරිද? ඒකාන්තයෙන් මූ තමාගේ ගෙහිමියාණන් මලවොත් මාහා සමග ඒකාන්තයෙන්ම මේ කෙල්ල තමන්ගේ ගෙහිමියා තමන්ගේ සාමිපුරුෂයා මැරුණොත් මා සමග වාසයට ලැබෙන්නීමය සිතා වෙලදානන් මරන්නට සිතනුයේ බොහෝ යකතුරන් ගෙන්වා. දැන් හිතනවා මොකද්ද අර දුර රාජ්‍යයකට හරිද නැවුමගින් වෙලදාමේ ගියපු මේ නන්දිය වෙලදව මරන්න යකදුරු එන්න හදනවා. යකදුරන් ගෙන්වා මේ උන්නා වූ තොප හැම දෙනා අතුරෙන් මේ ඉන්න තොප හැම දෙනාගේම අතුරෙන් පරදේශයකට වෙනත් දේශයකට ගිය මිනිසුන් මරන්නට කවරෙක් සමර්ථ වේදයි විචාරේ. පරදේශයකට යන වෙනත් දේශයකට ගියපු කෙනෙක්ව මරන්න ඝාතනය කරන්න සමත් කවුරුවත් ඉන්නවද? එපසර සෙස්සෝ නොදනුම්මයි කීහ. සෙසු අය කිව්ව මොකද්ද? අනේ අපි දන්නේ නැහැ කියලා. එයින් එක් යකදුරෙක් පුළුවනයි කියා. එතනින් එක් යකදුරෙක් කිව්වා අනේ මට පුළුවන්. මධ්‍යම රාත්‍රියේ ඊට සුදුසු බලිපිලි ගෙන්වා. බලිපිලි කියන්නේ පුතා පුද පූජාවන් කිරීම සඳහා අවශ්‍ය කරන ද්‍රව්‍ය. පුද පූජා සිදු කිරීම සඳහා අවශ්‍ය ද්‍රව්‍ය. සහ වතාවක් කියන්නත් පුළුවන්. හැබැයි ද්‍රව්‍ය කියන එක තමයි වඩාත් වැදගත්. පුද පූජා සිදු කිරීම සඳහා අවශ්‍ය කරන ද්‍රව්‍ය. ගෙන්වාගෙන අමාත්‍යා සමග ප්‍රේත පිසාච යක්ෂ රාක්ෂයන් විසින් ගහන වූ ගිනි ඇවිනෙන සිය ගණනක් දරස ඇති ඒ තැන දවාගත නොහි දවන ලද සිය ගණන් මලමිනි ඇති මහවටුවේ සොහොන් පළට ගොස් කැන්සිල් බලු කවුඩු කබරගොයි ආදී විසින් කඩා නොකරන ලද ශරීර බන්ධන ඇති මලමිනියක් දැක එතැන්හි බලිබිලි පුදා අමාත්‍යයා තමා පිටිපස්සේ ඉන්ට සලස්වා මන්ත්‍රයක් ජපනය කොට අතින් පැන් පතක්ගෙන මලමිනියට ගැසීය. ඕක ඔය විදිහටම මතක් වෙනම මේ බන්ධනය කියලා ෆිල්ම් එකක් තිබුණනේ. බන්ධනේ නෙවෙයි. මොකද්ද බන්ධනේ නේද? පහන් අර මේ වලලදියද තියන්නේ අර මේ මහසෝණ එහෙම කියන හේමා රණසිංහ එහෙම ඇක්ට් කරන කළුයි සුදුයි බ්ලැක් ඇන්ඩ් වයිට් ෆිල්ම් එකක් තිබු මතකද? මතක නැහැ. බන්ධනේ නේද? නෑ බන්ධනේ නෙවෙයි. නෑ මට මතක හිටියේ බන්ධනේ තමයි. බන්ධනේ. අර පොඩි කෙල්ලෙක් ඉන්නවා. බන්ධනේ නෙවෙයිනේ. බන්ධනේ අර වෙන ලව් ස්ටෝරියක් තිබ්බ එකක්. මේ මට මතක නැහැ මොකක්ද ඒකේ නම. අර චූටි කෙල්ලෙක් ඉන්නේ. අර ඒ කෙල්ල තමයි අර මේ අන්න හරි ඒ මොකක් හරි බන්ධනේද? බන්ධනේ. බන්ධනේ ෆිල්ම් එක බලන්න කර තමන්ගෙම අපි කියන්නේ තමන්ගේම සහෝදරයෙක්ගේ දියණියකට හරිද අධිගූණියමක් කරන්න අර ගිහිල්ලා මේ ඔය ඔල්ලේ ළමයි නම් ඔක මේක බලන ගමන්ම මේ පොඩ්ඩක් YouTube එකේ ගිහිල්ලා බන්ධනේ බලාගත්තොත් ප්‍රශ්නයක් නෑ. බලන්න ඕන මේ අර සොහොනකට ගිහිල්ලා අර ඒ මලමිනියගේ දිව කපලා හරිද? මලමිනියගේ දිව කපනවා. දිව කපලා මලමිනිය නැගිටිනවා. හරිද? මේ ඔබ තමයි ඉතින් බලිබිලි කියන්නේ. බුද්ධ පූජා. හරිද?
දැන් මහරය ඔක බලන කට්ටිය මේ බය වෙන්න එපා. හරිද? අමාත්‍ය පුත්‍රයා වෙළඳාණන් අසන්නට තීරණය කළේ කවර ප්‍රතිඵලයක් අපේක්ෂාවෙන්ද? මොකක් නිසාද පුතේ? ඔව්. වෙළඳ බිරිඳව විවාහ කර ගැනීමේ අපේක්ෂාව. ජගදුරා මහවටුවේ සොහොන් බලෙන් සොයාගත් මලසිරුරේ ස්වරූපය කෙබඳුද? සතුන් විසින් කා නොදැමූ ශරීරයට කිසිදු ආකාරයේ විනාශයක් නොවූ මෘතදේහයක්. සතුන් විසින් නොකන ලද කිසිදු ආකාරයකින් විනාශයට ලක් නොවූ මෘතදේහයක්. ශරීර බන්ධන නැති ශරීරයේ තියෙන බැඳීම් මේ තියෙන බැඳීම් හරිද? මේවා කැඩිලා ගිහිල්ලා නම් ශරීර බන්ධනයේ විරහිත වෙලා. හරිද? අපි කියන්නේ ශරීර බන්ධන රහිත. හැබැයි ශරීරයේ තියෙන අත පය කෑලි බෑලි මේ ඔක්කොම එකට තියෙනවා නම් ශරීර බන්ධන සහිත. പ്രേත පිසාච යක්ෂ රාක්ෂයන් විසින් කහනමු. പ്രേතයෝ පිසාචයෝ යක්ෂයෝ රාක්ෂයෝ ආදීන් සංයුක්ත වූ නැත්නම් പ്രേතයෝ පිසාචයෝ යක්ෂයෝ රාක්ෂයන් විශාල වශයෙන් සිටින. එහෙම දා විශාල වශයෙන් සිටින. ගහනමු කියන්නේ විශාල වශයෙන් සිටින. බලිබිලි කියන්නේ යාගයන් සිදු කිරීම සඳහා අවශ්‍ය කරන පුද පූජා. යාගයන් සිදු කිරීම සඳහා අවශ්‍ය කරන පුද පූජා. ඔන්න ඊළඟ එක යන්නේ මොකද්ද? ඊළඟ එක යන්නේ පුතේ අනුරුද්ධ කුමාර කතාවස්තු පූජාව. මෙසේ සීසානා ගොවියකු විසින් දැන් මෙතන හරිද? ඔබට මතකද අනුරුද්ධ කුමාර කතාවස්තුවේ මේ අනුරුද්ධ කුමාරයට මහානාම කුමාරයෝ ගිහිගේ උපයා කරන ආකාරය ගැන කියා දෙනවා. දැන් මෙතන කතා කරන්නේ ගොවිතැන පිළිබඳව. මෙසේ සීසානා ගොවියකු විසින් පළමුව පලා ගොස් කුඹුරෙහි වනාත් ගසා ඇලමම් පාදාගෙන දෙවනුව සුබනකතකින් ගෙවඩා බිම්නහා 200 300 සා මියර කපා කැටතලා පෝරුගා බිජුවට වඩා විදි වූ පරිද්දෙන් කුඹුරෙහි වපුටගත මැනව. මොකද කරන්නේ? මේ ගොවිය මුලින්ම අර කැලිය සුද්ධ කර ගොවි බිම සුද්ධ කරලා ඇලමන් පාදලා හරිද? බිම සකස් කරලා පෝරු ගාලා ඊට පස්සේ බීජ වගා කරලා හරිද? ඒ කියන්නේ බී වපුරනවා බීජ වපුරනවා. ඒ වපුලා වූ කුඹුරෙහි සතුන් සතියක් රැක්කමන. ඒ වගා කරපු නැත්නම් මේ වපුරපු පොළව තුල කුඹුර තුල සතියක් යනකම් රකින්න සතුන්ගේ පොඩි සතුන්ගේ පොඩිම වැදගත් ඉස්නන්නවා. බැමි වැදලා අපි කියන්නේ බැමි වැදලා වතුර හරවා ඉස්නන්නවා. ඒ ගොයම් නිලන අවස්ථාවේ පීඩන අවස්ථාවේදී කුඹුර මැද රැකවල් පළක් තබාගෙන කුඹුර මැද රැකවල් ආරක්ෂාවට පැලක් හදාගෙන මැසි දණ්ඩක් ලාගෙන මැස්සක් ගහලා ගෙයිදී කන බතක රසක් නොදැන ගෙයිදී කන බතක රහක් නොදැන ඇඳක පිටක් නොතබා ඇඳක පිට තියන්නේත් නැතුව රාත්‍රී දිවා භාගෙහි එක් දවසකත් නින්දක් නිදා නොපියා රාත්‍රියේ දවල් කාලේ කොයිම වෙලාවකවත් හරියට නින්දක් නැතුව මීවුන් ඌරන් මුවන් ආදී වූ සතුන්ගෙන් සාරමසක් රැක්කමන. අර ඌර වගේ සතුන්ගෙන් මීවුන් ඌර වගේ විශාල සතුන්ගෙන් මාස 4ක් යනකම් රැක ගන්න ඕන. කරලක් නැගූ පැත්තන. හරිද? ඔන්න දැන් අස්සන්න ටික පෝරණ කාල පරිච්ඡේදයේදී හරිද? පටන්ගෙන පියත්වා ආදී වූ නොයෙක් රෝගයට කෙම්පාන් කියන්නේ කෙම් සහ පහන් කියන අර්ථය නෙවෙයි තියෙන්නේ කෙම්පාන් කියන්නේ. කෙම්පාන් කියන්නේ විවිධ වූ කෘෂිකර්මාන්තයේදී ඇතිවන කෘෂිකර්මාන්තෙම දාන්න බෑ. විවිධ වූ රෝගයන්ට සිදු කරනු ලබන
විවිධ වූ රෝගයන්ට සිදු කරනු ලබන පුද පූජා සහ පුද පූජා ක්‍රම එහෙම ගන්න. පුද පූජා ක්‍රම මෙය කෙම් පහන් ලෙස හඳුන්වනවා. කෙම් පහන්. කෙම් පහන් තමයි කෙම් පහන් උනේ. නිල හත් මෙතන දාලා තියෙන්නේ right. කමසේ නැතිව කම්මැලි නැතිව කරන්න. දවසින් දවසට කුඹුර සිසාරා අතු තබා ලුවමනව පන්න ඇද්දමනව මෙසේ දුක්ගෙන ගොයම් රකිනා කල සීනටි කුඹුරක් වීනම් තුන්සාර වසක් රැක්කමැන. මොකද්ද? හීනටි කුඹුරක් නම්. ඔන්ලයින් ළමයි හීනටි කුඹුරක් නම් මොකද්ද වෙන්නේ? මාස 3-4ක් රකින්න ඕන. මාවී කුඹුරක් නම් සමසත් මසක්. හීනටි කුඹුරක් නම් මාස 3-4ක්. හරිද? මාවී කුඹුරක් නම් මාස 6-7ක් රකින්න ඕන. මාවී කුඹුර රැකගත යුතු කාල සීමාව කීයද? මාස 6-7ක් පමණ. අංකෙන් දාන්න එපා. අකුරෙන් ලියන්න. සීසාන ගොවියන් පළමුව කළ කාර්ය කුමක්ද? සීසාන ගොවියෝ පළමුව කරපු කාර්ය මොකද්ද? මොකද්ද මුලින්ම කරේ? සීසාන ගොවියන් පළමුව කුඹුර සුද්ධ කොට ඇලමක් පාදා පෑදීම. එත ඇලමක් පාදා සුබ නැකතකින් බීජ වැපිරීම. එගොයම් නිරණ අවස්ථාවේ කුඹුර මැද රැකවල් පළක් තබාගෙන ඒ ගොයම් පීදෙන අවස්ථාවේ කුඹුර මැද ආරක්ෂාවට පැලක් තබාගෙන ඒ ගොයම් පීදෙන අවස්ථාවේ කුඹුර මැද ආරක්ෂාවට පැලක් තබාගෙන කෙම්පාන් කියන්නේ මොකක්ද? මම දැන් කිව්වා විවිධ රෝග නිවාරණයට සිදු කරනු ලබන වතාවත් ක්‍රම ඕන එකක් ලියන්න පුළුවන් ඉතින්. එහෙම කියන්න පුළුවන්. මම නැපොද පූජා වුණත් කමන්නේ. හරිද? වතාවත් ඔහොම ලියන වතාවත් ක්‍රම පුද පූජා හරිද? එකම ලියා ගන්න. ක්‍රම හරිද? රෝග නිවාරණය තමයි කරන්නේ. මේ කෙම් සහ පහන් යන පහන් ලෙස හඳුන්වනවා. කෙම් සහ පහන් තමයි කෙම් පහන් කරලා තියෙන්නේ. ඔන්න අනුරුද්ධ කුමාරත් හරි. දැන් ඉතුරු වෙලා තියෙන්නේ මොකද්ද අපිට? පූජාවලියෙන් කරා සද්ධර්ම අලංකාරය දැන් එන්නේ ජාතක පොතේ. අපෝ මේක අපි කලින් කරලා තියෙනවා. හරිද? මේක අපි කලින් කරලා තියෙන තරම් මේ ඡේදේ. එකල් උතුම් ගුණාදී පදවත් වූ ඇගේ ශෝභාග්නි වේගයේ සුවාස උදාස යොදුන් උඩ නැගී සත්‍යවතුගේ භවනයේ උපකලේය. දේවේන්ද්‍රයෝ දහසක් නොවනසින් ලෝබලන්නෝ මේ කාරණේ දැක බමුණු වෙසක්ගෙන ඇසිල්ලකින් අවුත් මහබෝසතාණන් ඔත් පැටල හිරපු ගල් මුදුනෙහි පෙන් කෙන්ඩිකාවෙන් පැන්ගෙන මහබෝසතාණන් ඇඟ ඉසලුව. දැන් අර බ්‍රහ්මදත්ත රජතුමා කිදුරට තමන්ගේ ඊතලයෙන් විදිනවා. හරිද? ඊතලයක් ගිහිල්ලා වදිනවා. මේ ඉන්න කිදුර මැරිලා වැටෙනවා. සිහි විසඤ්ඤව වැටෙනවා. ඔන්න මේක දැක්ක කිදුරංගනාව ඇවිල්ලා කෑ ගහනවා. ඇගේ ශෝකාග්නි වේගය හරිද? කොච්චර උඩට යනවද කියනවා නම් ශක්‍ර දේවේන්ද්‍රයගේ පඩුකුල් ආසනයත් කුණු කරනවා. ශක්‍ර දේවේන්ද්‍රය මොකද කරන්නේ? මේ දෙන්න ඉන්න දැනට එනවා. ඇවිල්ලා අර ගල් මුදුනේ වැටලා හිටපු කිදුරට තමන්ගේ පැන් කෙන්ඩිකාවේ තිබ්බ පැන් ටික අරගෙන හිනවා. ඉස්සර පස්සේ මොකද්ද වෙන්නේ බලන්නකෝ. එකෙනෙහි විෂ නැසී වනය සුවව කොතක විති බවක් නොතත ගත හැකිය. එකෙනෙහිම තුවාලය සුව වුණා. සුව වෙලා තුවාලෙ තිබ්බේ කොහෙද කියලා හොයාගන්න. එවිට අනුන් වෙහසන්ට මල වෙස්ලා වැදුකොත් කෙනෙකු වරිද්දි
අනුන් වෙහෙසීමට මිය ගියාසේ වෙස්වලාගෙන සිටි අයෙකු මෙන්. අන් අය වෙහෙසීමට මිය ගියාසේ වෙස්වලාගෙන සිටි අයෙකු මෙන්. පරිද්දෙන් වහා නැගිට සුවපත් වූයේ. චන්ද්‍රාවද එසත සුවපත්ව සිටි සාය පුත්‍රයා දැක බලවත් වූ සොම්නසට පැමිණ සාමීනි යම්බදු නුඹ වහන්සේ මාගේ ප්‍රියකල් වූ ඇඟ අමා කිස නිදුක් කොට මාගේ එකලාකම් තනිකම එකලාකම් කියන්නේ තනිකම හුදකලාව නැතිකොට ප්‍රිය වූ අප දෙදෙනා සමගි කලසේක්ද එසේ වූ නුඹ වහන්සේගේ ශ්‍රී පාදයට වදිමි වැදගොත්තිය ඒ ශක්‍ර දේවේන්ද්‍රයෝද උන් දෙක බලවත් වූ සොම්නසට පැමිණ මෙතන්හි නොවසව පර්වතයෙන් බැලත මිනිසුන්ට විසය තන නොවසත්වයි අවවාද කොට තමන්ගේ දිව්‍ය ලෝකයට ගිය අර හිඳුර සුව වුණාට පස්සේ හරියට අන් අය වෙහෙසීමට මිය ගියා වගේ වෙස්සලාගෙන සිටපු අයෙකු වගේ නැගිටින්න ගත්තා. නැගිටලා මොකද්ද කරේ? නැගිටලා පස්සේ අර කිඳුරංගනාවට ඉතාමත්ම සතුටු හිතිලා Tamanගේ සාමියා සුව කරපු මේ ශක්‍ර දේවේන්ද්‍රය ගාව වැඳ වැටිලා කිව්වා අනේ ඔබ වහන්සේ මගේ සාමියව සුවපත් කරලා මගේ තනිකම නැති කරා. අපි දෙන්න සමගි කරා. අනේ ඒක නිසා මම ඔබ වහන්සේගේ පාදය වන්දනා කරනවා කියලා ශක්‍ර දේවේන්ද්‍රය වන්දනා කරා. හරිද? ඊට පස්සේ ශක්‍ර දේවේන්ද්‍රය මොකද කරේ? මෙතන ඉන්න එපා. මෙතන ඉන්නේ නැතුව මිනිසු නැති ඔබට සුදුසු තැනක වාසය කරන්න මිනිස්සු නැති තැනක වාසය කරන්න කියලා කිව්වා. මේ පාඩය ඇතුළත් උපමාව උපුටා දක්වන්න මේ පාඩය ඇතුළත් උපමාව උපුටා දක්වන්න. මොකද්ද? මේ තියෙන්නේ අනුන් වෙහෙසීමට මිය ගියාසේ සිට අවදි වූ අයෙකු මෙන් අන් අය වෙහෙසීමට මිය ගියාසු අයෙකු මෙන් පස්සේ වෙස් කියන්නේ එහෙම දාන්න. වෙස් කියලා අවදි වූ අයෙකු මෙන් කිඳුරාට සහ කිඳුරේට දුන් සංදේව දුන් උපදේශ මොකක්ද උපදේශ? ශක්‍ර දෙවෙන්නේ දුන් උපදේශ මොකක්ද? මෙතන මෙම ස්ථානයේ වාසය නොකරන ලෙසටත් නැත්නම් මෙම ස්ථානයේ නොසිට මිනිසුන් නොමැති ස්ථානයකට ගොස් වාසය කරන ලෙසට පැවසීම විෂ නැති ඒ වෙලාවෙම විෂ නැති වෙලා නැතිව ගොස් වනයේ සුවව වනය කියන්නේ තුවාලය සුව වී හොඳක විධිබවත් කුමන ස්ථානයකට විධිබවත්වත් නොදක නොදත දැකිය නොහැකි වීම ඒ වෙලාවෙම විෂ නැසී වනය තුවාලය සුව වී ඊතලය විධිබවත් හොඳක විධිබවත් කියනකොට මෙතන මේ ඊතලය පොතනට වැදුනේ දැයි නෑ හරිද? හැබැයි පොතක විධිබවත් කියන්නේ ඊතලේ නිවිද්දි හරිද? ඊතලය කුමන ස්ථානයකට විද්දේ දැයි දැකිය නොහැකි විය එකලාකම් කියන්නේ මොකද්ද? හුදකලාව තනිකම උයන්නේ තියෙනවා දෙයියනේ 10 වසරේ ආපු එකක් මේ අනිත් විශේෂයක. ආව ඡේද 4යි ගුත්තිලේ සමහර විට එක ඡේදයක් ටික අමාරු කරවලා ගුත්තිලේ ටික අර 10 11 තිබ්බ එකක් අහන්නත් පුළුවන්. ගිය අවුරුද්දක වගේ මට මතකයි එහෙම කරලා තිබුණා. දැන් මේකේ තියෙන ඔබට 10 වසර තිබ්බ ගුත්තිල කවි දෙකක්. එතකොට ඉතින් ඒක ලියන්නත් පුළුවන්. හරිද? දැන් අනිත් විදිහට අනිත් ඒවා කියන්න ඕනේ නැහැ. හරිද? රුපුනොද කියන්නේ මොකද්ද? රුපුනොද කියන්නේ සතුරන්ගේ තේජසට හරි. රයිට්? අවස්ථා
පොඩි මොකටද කරන්නේ? අවස්ථාව වැලි තිට රජකුලෙහි සම්පත්ති ප්‍රයෝජන කින්ද? තොට තොට ඉතින් රජකුලේ තියෙන රජ සම්පත් වලින් මොකද්ද තොට තියෙන ප්‍රයෝජනේ? තොට ඉතින් ඒව ගන්න පිනක් නැහනේ. කවුද කියන්නේ? ඒක කියන්නේ 550 ජාතක කතා පොතේ තියෙන මේ අපි කලින් කතා කරපු චන්දකින්නර ජාතකයේ බ්‍රහ්මදත්ත රජතුමා කිඳුර මැරුවට පස්සේ හරිද? කිඳුර මැරුවට පස්සේ කියනවා ඔබ එන්න දැමගේ අන්තපුරයට. ඒ වෙලාවේ කිඳුරංගනාව මේ සියල්ල ප්‍රතික්ෂේප කරන ඵලයන් යකෝ යන්න කියලා ප්‍රතික්ෂේප කරනවා. රජතුමාට ඒ වෙලාවේ තරහ ගිහිල්ලා වැලි පිට රජගුරේ සම්පත්තියෙන් ප්‍රයෝජන කිව තොට රාජ්‍යන සම්පත් වලින් ප්‍රති ප්‍රයෝජනයක් මොකද්ද? තොට පුරුදුක් නැහැ කොහොමද? එහෙනම් කොහොමද ලියන්නේ අපි? දඹදේවිගේ sorry කුරුණෑගල යුගයේ කතෘ මණ්ඩලයක් අතින් රචිත 550 ජාතක කතා පොත තුල ඇතුළත් කින්නර ජාතකයෙන් උපුටාගෙන ඇත. එහි චන්දකින්නර ජාතකය උපුටාගෙන ඇත. එහි චන්දකින්නර ජාතකය උපුටාගෙන ඇත. බ්‍රහ්මදත්ත රජු විසින් කිඳුරියට කිඳුරා මරා තමා සමග විවාහවට sorry කිඳුරා මරා තමාගේ අන්තපුරයට එන ලෙසට පවසද්දී පැවසූ විට එන ලෙසට පැවසූ විට එය ප්‍රතික්ෂේප කළ කිඳුරංගනාව හට ඒ ප්‍රතික්ෂේප කළ කිඳුරංගනාව හට ප්‍රකාශ කරන ලද්දකි. බල එකෙක් නම් මිය යන ගමනේ මා සිතක් මතක්සේ වැදගත යුතු වෙනව. මොකද්ද? අනේ මට මේ මිය යන වෙලාවේ මට හිතේ හැටියට ඔයාව වන්දනා කරන්න ඕන දඹදෙණි යුගයේ ධර්මසේන හිමියන් අතින් රචිත කුණ්ඩලකේසි කතාවස්සේ කුණ්ඩලකේසි කියනවා කුණ්ඩලකේසි විසින් සොරාහට තම සාමි පුරුෂයා වූ සොරාහට ගල්කන්ද මුදුලෙහි තමා මරා දැමීමට තමාට සිතන ආකාරයකට ස්වාමියා වන්දනා කරන ලෙසට ඉල්ලන අවස්ථාවේදී එහෙමත් නැත්නම් ලියන්න පුළුවන් හරිද? ගල්කන්ද මුදුනේ සිටින කුණ්ඩලකේසි විසින් තම සොර සැමියා හට ඔහු මරා දැමීමට උපායක් කල්පනා කරන අවස්ථාවේදී සිතන ලද්දකි. ඔහු මරා දැමීමට උපායක් කල්පනා කරන අවස්ථාවේදී ප්‍රකාශ කරන ලද්දකි. එහෙම ලියන්නත් පුළුවන්. මායමකින් බෙහෙත් දෙලක් පවා මේ රජුගේ ජීවිතය රැක දෙමි. මම මායමකින් මොකක් හරි උපක්‍රමයකින් බෙහෙත් පොවල මේ රජතුමාගේ ජීවිතය රැක ගන්න ඕන. දඹදෙණි යුගයේ මයුරපාද පරිවේනාධිපති බුද්ධ පුත්‍ර හිමියන් අතින් රචිත පූජාවලියේ ඇතුළත් ජීවක කතා එහි ජීවක විසින් චණ්ඩපජ්ජෝත රජුට බෙහෙත් කරන ප්‍රතිකාර කරන මාර්ගයක් සිතන අවස්ථාවේදී ප්‍රතිකාර කරන මාර්ගයක්
නැත්නම් ප්‍රතිකාර කරන ක්‍රමයක් සිතන අවස්ථාවේදී right අපවිත්‍ර අමේද්‍ය වූ මනෝඥ වූ සුවඳ විහිදුනා සිසිල් සඳුන් හා දෙක කවර කලේ කෙසේනම් එක් වීද දැන් දන්නව මොකද්ද මේ ගැළපෙන්නේ නැති දෙන්නෙක්ගේ එක්වීමක් ඉතුරුලා තියෙන සද්ධර්ම අලංකාරය එහෙනම් මේක ලියන්න පුළුවන් ඉස්සෙල්ලා මොකද්ද ගම්පොළ යුගයේ වැඩවිසූ දෙවන ධර්මකීර්ති හිමියන් අතින් රචිත සද්ධර්ම අලංකාරයේන සර්ණතිලකා කතාවස්තුවේ නුපුටාගෙන ඇත. එහිදී සර්ණතිලකා පිළිබඳව කාමයෙන් විසඤ්ඤව සිටින උද්දාල බ්‍රාහ්මණයා හට ඔහුගේ මිතුරන් දෙදෙනෙකු උද්දාල බ්‍රාහ්මණයා හට සර්ණතිලකා දෙක කාමයෙන් විසඤ්ඤව සිටින උද්දාල බ්‍රාහ්මණයා හට ඔහුගේ මිතුරන් දෙදෙනෙක් සර්ණතිලකා සහ උද්දාල බමුණා නොගැලපෙන බව ප්‍රකාශ කරන අවස්ථාවේදී සර්ණතිලකා සහ උද්දාල බ්‍රාහ්මණයා නොගැලපෙන බව ප්‍රකාශ කරන අවස්ථාව අයියෝ අප්පොච්චි නම් පිස්සු තිබිලා මා මුදලාට දුන්නා නම් මීට නරකද අයියෝ අප්පොච්චි නම් පිස්සු තිබිලා මා මුදලාට දුන්නා මීට නරකද දන්නව මොකද්ද දැන් හතරක් ලියලා තියෙන තව එකක් කියන්න මොකද්ද ඉංග්‍රීසි ජාතික ලෙනාර්ඩ් සිඩ්නි වුල්ෆ් මහතා අතින් රචිත ඉංග්‍රීසි ජාතික ලෙනාර්ඩ් සිඩ්නි වුල්ෆ් මහතා අතින් රචිත ඉංග්‍රීසි ජාතික ලෙනාර්ඩ් සිඩ්නි වුල්ෆ් මහතා අතින් රචිත The Village in the Jungle කෘතියේ සිංහල අනුවාදයකු ඒ.පී. ගුණරත්න මහතා අතින් රචිත බැද්දේ ගමින් උපුටාගෙන ඇත. ඉංග්‍රීසි ජාතික ලෙනාර්ඩ් සිඩ්නි වුල්ෆ් මහතා අතින් රචිත ඒ.පී. ගුණරත්න මහතා රචිත The Village in the Jungle කෘතියේ සිංහල අනුවාදයකු ඒ.පී. ගුණරත්න මහතා අතින් රචිත බැද්දේ ගම නවකතාවෙන් උපුටාගෙන ඇත. ඒ ටික නැත්නම් වැඩක් නෑ ලියන්න බෑ. හොඳේ. හරිද? ලකුණේ අනිවාර්යෙන් ලියන්න ඕනේ කෑල්ල එක ලකුණක් දෙන මෙතනට. ඒ කොටසම තියෙන්න ඕන. රයිට් ඊළඟට ඒකේ කවුද කියන්නේ? පුංචි වෙනිකා විසින්. පුංචි වෙනිකා විසින්. බබුන්හට බබුන් ප්‍රනාන්දු සහ බබේහාමි ඝාතනය කර අවස්ථාවේදී ප්‍රකාශ කරන ලද්දකි. ඝාතනය කළ බව දැනගත් අවස්ථාවේදී ප්‍රකාශ කරන ලද්දකි. right ආකියව 6 වෙනි එක දැන් මේ ලියුම ගිහින් දිසාපති කන්තවරුව මේ තියෙන්නේ මේ කීර්ති වෙලිසරගේගේ කෙටි කතාව. හරිද? ඒකේ මට මතක හැටියට කොස්ගහ කපන්න හරිද? කොස්ගහ කපන්න දිසාපති කාර්යාලයට යන්න ඕන කියලා ග්‍රාමසේවක මහත්තයා ප්‍රකාශ කරන අවස්ථාව 6 වෙනි එක. 7 වෙනි එක සරච්චන්ද්‍ර මහත්තයා දී රචිත හරිද? සරච්චන්ද්‍ර මහත්තයා දී රචනා වෙච්ච ප්‍රේමදී ජයති සෝකෝ right 7ක් තියෙනවා 4ක් ලියුම ඇති. හරිද? හතරවෙනි එක කියන්නේ උද්දාල බ්‍රාහ්මණයගේ මිතුරන්. උද්දාල බ්‍රාහ්මණයගේ මිතුරන්. හරිද? අපි මේකට ලියන රසවින්දනය තමයි පැසුණු පැන පද්‍ය නිර්මාණ. පැසුණු පැන පද්‍ය නිර්මාණය ගන්න රසවින්දනේ පොත් ඕකටම එතකොට අපිට පැයට රසවින්දනේ ලියන්න පුළුවන්. පැසුණු පැන පද්‍ය නිර්මාණය right
පැසුණු පැන පද්‍ය නිර්මාණය. පැසුණු පැන පද්‍ය නිර්මාණය. හරිද? ගන්න අපට අච්චුතක්ද? ඔන්ලයින් ළමයි ගාව තියෙන රස විඳින පොත ගන්න. ඒ කියන්නේ ටියුට් එක නෙවෙයි නිර්දිෂ්ට පද්‍ය නිර්මාණේ තියෙන නූතන පද්‍ය සංග්‍රහය ගන්න. අසුරු පැන පද්‍ය නිර්මාණය. එහෙමත් නැත්නම් අපි ගෲප් එකට දාලා තියෙනවා ඔයාලට. අන්න ගෲප් එකට දාලා තියෙනවා අපි. ගෲප් එකට දාලා තියෙනවා රස විඳිනය. පොඩක් ගෲප් එකට ගිහිල්ලා බලන්න. ගෲප් එකේ නැතිලා කවුරු හරි ඉන්නව නම් මෙසේජ් එකක් දාන්න. රස විඳිනය වාට දාන්න. රයිට්. ඔයාලා බලා ගන්න. පැසුරු පැන පද්‍ය නිර්මාණය කාගේද? පැසුරු පැන පද්‍ය නිර්මාණය කාගේද? ඉතා ඉක්මනට කරන්න පුළුවන් පද්‍ය නිර්මාණයක් පැසුරු පැන පද්‍ය නිර්මාණය. ඔය රස විඳිනයම ලියනකොට අපේ කොළඹ ටියුට් එකේ ලියන්නත් පුළුවන්. හරිද? නැත්තම් කියන්නේ අපේ තියෙන ටියුට් එකේ ලියන්නත් පුළුවන්. රස විඳිනය ලියනකොට මුලින්ම අපි කවියා හැඳින්වීම අවශ්‍යයි. මේ පද්‍ය නිර්මාණය පී.බී. ඇල්විස් පෙරේරා පී.බී. ඇල්විස් පෙරේරා කවියගේ මේ අයිති වෙන මොන යුගයේද? කොළඹ යුගයේ නැත්තම් තරුණ කවිය. කොළඹ යුගයේ දෙවන පරපුර නැත්තම් තරුණ කවිය. මොනවද ප්‍රමුඛ ලක්ෂණ? ප්‍රේමය, ස්ත්‍රිය, සෝබාදහම සිය නිර්මාණ වස්තු විශ්ය කර ගන්නවා. කවිය හැඳින්වීම තුළ කවිය අතර මෙයාගේ අන්නරයි. එතකොට පී.බී. ඇල්විස් පෙරේරා මහතාගේ රචිත අන්ත කවියා පද්‍ය කෘති ඇතුළත් පැසුරු වෙන පද්‍ය නිර්මාණයෙන් උහුටාගෙන නැත. එතුමා කොළඹ යුගයේ දෙවන පරපුරේ එහෙම නැත්නම් කොළඹ යුගයේ තරුණ කාව්‍ය පරපුරේ විශිෂ්ට කවියෙකි. එසේ මෙතුමා සිය නිර්මාණයට ප්‍රේමයේ ඉස්තිර ස්වභාව වස්තු විශේෂ කොටගෙන නැත. තමවද ළමා වර්ෂන උචිත කියනවා. බීකරා ළමා වර්ෂන උචිත. දැන් මේව නම් ඇත්තටම පී.බී. ඇල්විස්ලගේ සහ ඔය ආකාරන මානසිකලගේ තමයි ගන්න තියෙන්නේ කොළඹ යුගයේ දෙවන පරපුරේ කරපළ. ළමා මනසට උචිත ළමා මනසට උචිත තේමාවන්. ළමා මනසට උචිත තේමාවන් භාවිත කරා. රයිට්. එතකොට මේ පද්‍ය නිර්මාණය කවියා හැඳින්වීම කොටසේ ඕක ලියා ගන්න ඕන. අරමුණ මල් වල පාට අම්මේ කවුරුද ගෑවේ දලුවතු පැලී ඒවා කොහොමද ආවේ මෙතරම් ගැසුම ඇයි කහ මිලියා බූවේ නිදි කුම්බා කොලේ මොකටද නිදි ඇවේ. හරිද? කුඩා දරුවෙක්ට හොඳට මතක තියාගන්න කුඩා දරුවෙක්ට පරිසරය පිළිබඳව ඇතිවන කුතුහලය පිළිබඳව නැත්නම් පරිසරය පිළිබඳව ඇතිවන කුතුහලය නිසා තම මවගෙන් නැත්නම් වැඩිහිටි ප්‍රජාවගෙන් අහන ප්‍රශ්නාවලියක් තමයි මේ නිර්මාණය තුල තියෙන්නේ. තම මවගෙන් අහන නැත්නම් වැඩිහිටියෙක්ගේ දැන් ඇත්තටම මෙතනක් තියෙන්නේ මවගෙන්. හරිද? මවගෙන් අසන ප්‍රශ්නාවලියක්. ඒතර මේකේ අරමුණ මොකක්ද? මේ පද්‍ය නිර්මාණයේ අරමුණ වෙලා තියෙන්නේ ළමා මනස තුල ඇතිවන නැත්නම් ළමා මනස තුල පරිසරයට ඇතිවන කුතුහලය. ළමා මනස තුල පරිසරය කෙරෙහි නැත්නම් පරිසරයේ විවිධත්වය කෙරෙහි පාරිසරික විවිධත්වය කෙරෙහි ඇතිවන කුතුහලය.
ළමා මනස තුල පාරිසරික විවිධත්වය. ළමා මනස තුල පාරිසරික විවිධත්වය ඇතිවන ළමා right ළමා මනස තුල පාරිසරික විවිධත්වය නිසා ඇතිවන කුතුහලය. මොකක්ද? ප්‍රකාශනයන් සමුදායක්. කුඩා දරුවෙකුගේ ප්‍රකාශනයන් සමුදායක්. ප්‍රකාශනයන් සමුදායක්. right එකතු වෙනවා right දැන් රස ඉඳන ගොඩක් ලියලා තියෙනවා. එතකොට මම භාෂා ලක්ෂණ ටික කියන් යනවා ගැළපෙන නිදසුන් දාන්නවා. හරිද? භාෂා ලක්ෂණ නම් පිටු මොනවද? ආප්තිය සිවුමනේ කැමති කවියක් ලියන්න පුළුවන්. සම්ප්‍රදාය කියලා මොකද්ද? ජන කවි සම්ප්‍රදාය. මොන පළවෙනි භාෂා ලක්ෂණ ඕන කවියක්. ඊට පස්සේ පිළි සමය වගේ ශබ්ද රස ඒකට කැමති කවියක් ලියන්න පුළුවන්. මේ ඊට පස්සේ අනුප්‍රාසය ඊට පස්සේ ටිප්පණය. හරිද? උදාහරණයකට ලියන්න පුළුවන් උදාහරණ ලියන්න පුළුවන් උත්තර පුරුෂ දෘෂ්ටි කෝණයට පජුලුණු විදලි ගස්වල මේ ඇලෙන හොඩු ගෑවේ කවුද? මට කිව මැඩ කෙනෙකුදු මට. ඊට පස්සේ පහ ආමන්ත්‍රණාත්මක භාෂා. ආමන්ත්‍රණාත්මක භාෂා. ඒක ලියන්න ඕන මෙන්න මේ ටික. හරිද? ඒක ලියන්න ඕන. මේ කලේ මේවා කවුරුද බැද්දේ? දෙවනි කවිය අන්තිම පේලියයි. හරිද? අන්තිම කවියට කලින් කවිය තියෙනවා අම්මේ කවුද පවසනු මැන පින් සිදුවේ. හරිද? මේ පද බෙල දෙක ලියුණා ඇති. ආමන්ත්‍රණාත්මක භාෂාව. ඕනනම් සරල නිර්මාණාත්මක භාෂාවර කියලා ලියන්නත් පුළුවන් තව එකක්. හරිද? ඔන්න භාෂා ලක්ෂණ කිව්වා. සංකල්ප රූප ලියා ගන්න සංකල්ප රූප. හරියාසිය නිර්මාණය පුරාවටම කවියාසිය නිර්මාණය පුරාවටම අවට පරිසරය පිළිබඳව කුතුහලයෙන් පසුවන අවට පරිසරය පිළිබඳව කුතුහලයෙන් පසුවන අවට පරිසරය පිළිබඳව කුතුහලයෙන් පසුවන කුඩා දරුවෙකු පිළිබඳව චිත්ත රූපමවයි. කුඩා දරුවෙකු පිළිබඳව චිත්ත රූපමවයි. කුඩා දරුවෙකු පිළිබඳව චිත්ත රූපමවයි. ඒ අනුව කවියාසිය නිර්මාණය ආරම්භ කරන්නේ පළවෙනි කවිය ලියන්න. ඒ අනුව කවියාසිය නිර්මාණය ආරම්භ කරන්නේ යන ආකාරයට
කුතුහලයෙන් පසුවන කුඩා දරුවෙකු පිළිබඳව දක්වමිනි. එසේම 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 විවිධ වූ ගස්වල ඇති පැහැයන්හි විවිධත්වය පිළිබඳව විවිධ වූ ගස්වල ඇති පැහැයන්හි විවිධත්වය පිළිබඳව විවිධ ගස්වල ඇති පැහැයන්හි විවිධත්වය පිළිබඳව කවියා චිත්තරූ මවන්නේ කවියා චිත්තරූ මවන්නේ කළු මැදිරිය කළුවේ ඇට්ටේරිය සුදුවේ කොස් කහ පතිකේක කැලේක බොදුවේ හටගත් දීවසේ ටික පැහැයට බෙදුවේ අම්මේ කවුද පවසන මැන පිළිසිදුවේ ඒකේ මේ පළවෙනි නෑ කවි තුනම ලියන්න නැත්තම් පළවෙනි කවි දෙක විතරක් ලිව්වත් අවුල් සෝරි පද පෙළ දෙක ලිව්වත් අවුලක් නෑ කළු මැදිරිය කළුවේ ඇට්ටේරිය සුදුවේ කොස් කහ පතිකේ රත එක කැලේක බොදු ඒ පෙළ දෙක විතරක් ලිව්වත් අවුලක් නෑ එසේම මල්වල පවතින විවිධ වූ මල්වල පවතින විවිධත්වය පිළිබඳව විවිධ වූ මල්වල පවතින විවිධත්වය පිළිබඳව කවියා චිත්ත රූපමවන්නේ ලියන්න සමහර මල් තිබේ ලස්සන එමට ඇත එන මුදු සුවඳ නම් ගෑවුණු තැනක නැත සමහර මලක තනි සුදු මැලි පැහැය ගත තිබුණත් සුවඳ පිනවයි දුවයිගේ සිත වියම්ගේ අර්ථවත් බව වියම්ගේ අර්ථවත් බව සරල ප්‍රස්තුතයක් භාවිත කරන කවියා ලියා ගන්න සරල ප්‍රස්තුතයක් භාවිත කරන කවියා සිය නිර්මාණය තුලින් ළමා මනස තුල පරිසරය කෙරෙහි ඇතිවන කුතුහලය ළමා මනස තුල පරිසරය පිළිබඳ ඇතිවන කුතුහලය පිළිබඳ කාව්‍යාත්මක විග්‍රහයක් සිදු කරයි කාව්‍යාත්මක විග්‍රහයක් සිදු කරයි කාව්‍යාත්මක විග්‍රහයක් සිදු කරයි කාව්‍යාත්මක විග්‍රහයක් සිදු කරයි ඒ සඳහා කවියා භාවිත කරන්නේ පාරිසරික විවිධත්වය දකින කුඩා දරුවෙකුගේ පාරිසරික විවිධත්වය දකින කුඩා දරුවෙකු සිය මවගෙන් සිදු කරනු ලබන නැත්නම් සිය මවට සිදු කරනු ලබන ප්‍රශ්නාවලියකි එසේම කවියන්සේ නිර්මාණය තුළින් පාරිසරික විවිධත්වය දක්වනවාට අමතරව නිර්මාණය තුළින් පාරිසරික විවිධත්වය දක්වනවාට අමතරව සමාජීය වෙනස්කම් නැත්නම් සමාජීය විවිධතා පිළිබඳවද කරුණු පැහැදිලි කරයි. ඒ බව ඒකට ලියන කළු මැදිරිය කළුවේ ඇට්ටේරියස් දුවේ කොස් කහ පතඟි රතු එක කැලයක පොදුවේ යන පදහරමයෙන් පැහැදිලි වන අතර කවියා මෙහිදී දක්වන්නේ එකම කැලයේ වුවත් එක ශාකයන් විවිධ වූ ලක්ෂණ වලින් සංයුක්ත බවයි. එමගින් ව්‍යංග්‍යාර්ථවත්ව පෙන්වා දෙන්නේ එකම සමාජයක සිටින පුද්ගලයන් තුල
පවතින විතත්වයයි. පවතින විතත්වයයි. ඊළඟට හරි ඊළඟට කියලා ලියන්න එපා. එසේම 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 පුද්ගලයා රූපයෙන් පමණක් නොව ගුණයෙන්ද යුක්ත අයෙකු විය යුතු බවත් පෙන්වා දෙපි. මිනිස් ගුණධර්ම පිළිබඳව පෙන්වා දෙමින් මිනිස් ගුණධර්ම පිළිබඳව කවියා ව්‍යංග්‍යාර්ථවත්ව කරුණු දක්වන්නේ කියන්න සමහර මල් තිබේ ලස්සන එමට ඇත එනමුදු සුවඳ නම් ගෑවුම් තැනක නැත කවියම ලියන්න. යනාකාරයටයි ඒ අනුව සරල ප්‍රස්තුතයක් යොදා ගනිමින් ළමා මනසට ගැඹුරු ජීවන දර්ශනයක් කවියා ලබා දෙයි. සමස්තයක් ලෙසගෙන බලන කල මේ නිර්මාණය සාර්ථකයි අවසානයේ ලියනවා. මේ සාර්ථකත්වයට ඉවහල් වූ කරුණු ගණනාවකි. මොකද්ද? ආකෘතිය ඔස්සේ අසීපද ආකෘතිය භාවිත කිරීම, ජන කවි සම්ප්‍රදාය ආభాසය ලැබීම, එලි සමය වගින් ශබ්ද රසය ජනනය කිරීම, අනුප්‍රාසාත්මක බස්හරක් භාවිත කිරීම කමා දාලා ලියන්නේ. උත්තම දෘශ්‍ය කෝණයෙන් සිය නිර්මාණ ඉදිරිපත් කිරීම, ආමන්ත්‍රණාත්මක බස්හරක් භාවිත කිරීම වැනි කරුණු මේ සාර්ථකත්වයට ඉවහල් වී ඇත. එසේම ජීවමාන ලෙස සංකල්ප රූප මැවීමටත් ව්‍යංග්‍යාර්ථවත් අදහස් ධනිත කිරීමටත් කවියා නොවදු හැකියාවක් පළ කොට ඇත. ජීවමාන ලෙස සංකල්ප රූප මැවීමටත් ව්‍යංග්‍යාර්ථවත් අදහස් ධනිත කිරීමටත් කවියා නොවදු හැකියාවක් පළ කොට ඇත. පොඩ්ඩයි ළමයි කාලය පැයක් හම් වෙනවා. පැයෙන් ලියලා රූපයකට PDF එක කරලා දාන්න. පැයෙන් ලියලා දාන්න රූපයකට. right කාලය පැයයි වෙන්නේ. right පැයක් ඇතුළත ලියන්න ඕන. දැන් පටන් ගන්නවා කාලය. දැන් ලියන්න. කාලය පැයයි. පටව එකක් දානවා. දාන්නේ. මේ පහන්. පාඩම